Bitcoin Binance එකේ 4 hour chart එක මේ තියෙන්නේ අපි zoom out කරොත් ඉතින් පේනවා මේ වෙනකොට price එක තියෙන තැන මේ white line දෙක පේනවා පහළ price එක මෙන්න මේ දවසේ price එක වටන මේ පහළ white line දෙක මැද්දේ channel එකට ඒ දිනය 2023 ජූලි 24 ඉඳලා price එක mostly හිටියේ මෙන්න මේ white line දෙක මැද්දේ වරක් එතනින් වරක් දෙවරක් එතනින් වැටෙන්න try කරා සහ එතනින් උඩට එන්න try කරා ඒ අවස්ථා දෙකම fail වුණා නැවතත් price එක මේ tight range එක ඇතුළට මේ tight range එක කියන්නේ යට level එක 29000 උඩ level එක 29500 ඒ කියන්නේ ඩොලර් 500ක price range එකට හිර වෙලා ඉන්නවා 24 වෙනිදා සිට market එක සම්බන්ධයෙන් බලනවා නම් CNBC වාර්තා කරන Dow rises 200 points as Wall Street rebounds of losing week ගිය සතිය losing week එක ඊට පස්සේ මේ වෙනකොට his නැවත ඔසවන බව Monday morning US market එක open වෙලා තාමත් විනාඩි 24යි ඉතින් මේ වෙනකොට green territory එකේ තියෙන බව markets පේන්න තියෙනවා volatility එකේ පැහැදිලි drop වීමක් සාමාන්‍ය volatility එක 20-22 අතර තියෙනවා volatility එක මේක massive drop එකක් වෙනකොට 16.63 දක්වා drop බව පේන්න තියෙනවා Bitcoin hourly chart එක අපි 4 hour chart එකක් බැලුවා එතනින් අපි එමු higher time frame එකකට එන්න කලින් මම පෙන්නන මෙන්න මේ post එක මේක වැදගත් post එකක් මේක CryptoCon දා post එකක් මේක CryptoCon කියන 31000 level එක මේ කතරයක් දාලා තියෙනවා මැද්දේ rejection කියලා දාලා තියෙන තැන ඒ 31000 වලින් price එක reject වුණා නැවත reach කරා ඒ level එකකින් slightly price එක lower මේ වෙනකොට මේ weekly chart එක පේන්නේ මේ හැබැයි මේ compress වීමක් price එකේ සිද්ධ වෙන්නේ මේ compression එකෙන් පස්සේ price explosion එකකට යනවා ඒ ගිහිල්ලා නවතින්නේ 31000 rejection වීමෙන් පස්සේ ඊළඟ price jump එක 38000 බව CryptoCon කියනවා මේවර cycle දැන් one path extreme high end එක බැලුවොත් නොවැම්බර් 2021 තමයි cycle high එක ඊට පස්සේ extreme bottom එකේ තියෙන round circle එක බැලුවොත් ඒක තමයි cycle low එක 2020 එතන price එක compress වුණා ඊට පස්සේ price එක explode වුණා 15500 වගේ ඉඳලා 23000ට එතන ආපහු compress වුණා explode වුණා 31000ට ඊට පස්සේ price එක drop වෙලා නැවත recover වෙලා දැන් compress වෙමින් තියෙනවා මේ compression එකේ final result එක නැත්නම් ඊළඟ result එක 38000 බව වගේම CryptoCon කියන අනිත් කාරණා තමයි මේ chart එකේ පැහැදිලිව බැලුවොත් candlesticks වලට යටින් පේනවා blue candles වගේක් හරහට ගියපු ඒ තමයි volume profile එක ඒ volume profile එක බැලුවත් මේ වෙනකොට වම් පැත්තට බැලුවොත් මේ compression එක ඇතුලේ volume candle එක සාපේක්ෂව ඊට උඩ සහ යට තියෙන volume candles වලට වඩා higher volume එකක් තියෙන බව පැහැදිලිව ඒ කියන්නේ මේ 28900 සහ 31000 region එකේ massive buying interest එකක් පෙන්වන බව තමයි CryptoCon confirm කරන්නේ මේ තියෙන්නේ අපේ weekly chart එක Binance එකේ මේ white line දෙක පුංචි line ඩොලර් 500ක line එකක් බව දැන් ඔයාලට පේනවා. ඒක ඇතුළේ තමයි price එක දැන් සතියක් තිස්සේ නැත්නම් ඊටත් වැඩි කාලයක් තිස්සේ හිර වෙලා ඉන්නේ. නමුත් overall අපිට පේනවා මේ green candle එකෙන් price reject වුණාට තාම ඒ green අවසාන ලොකු green candle එකෙන් 50% වත් price එක drop වෙලා නැහැ. මේක accumulation එකක් වගේම අර CryptoCon කියපු විදිහේ bullish accumulation එකකට පෙර සිදුවෙන compression එකක් එවැනි compression මේ අවස්ථා දෙකක මේ වම් පැත්තේ සිද්ධ වෙලා තිනවා අර පේනවා නම් මේ first large green candle එක compress වුණා explode වුණා ඊළඟට compress වුණා explode වුණා then එවැනි compress වීමක් තමයි සිද්ධ වෙන්නේ ඒකේ ඊළඟ ප්‍රතිඵලය මෙන්න මේ 38000 level එකට price jump එකක් බව තමයි ඒකසේ වෙතත් අපිට මේ බැලුමටත් වෙනවා මේක ලස්සන bullish accumulation එකක Bitcoin පැහැදිලිවම ඉන්න බව එතනින් අපි එනවා Axie Infinity chart එකට මේ තියෙන්නේ Axie කාලෙකින් බැලුවේ නෑ Axie පසුගිය bull run එකේ metaverse P2E gaming වල leading protocol එකක් මේ වෙනකොට price එක 5.80 දක්වා drop වෙලා තිනවා මේක කොච්චර drop වෙලා තිනවද කිව්වොත් මේ තියෙන weekly chart එකේ zoom out කරත් top එක පෙන්න ගන්න බැරි තරමට මේක drop වෙලා තිනවා 160 highest level එක වාර්තා කරේ 166.9 නොවැම්බර් 1 වෙනිදා එතනින් පස්සේ ඩොලර් 5.80 දක්වා Axie වැටුණා
price එකෙන් ඒ වගේම drop වෙනකොට අපි බැලුවොත් popularity එකෙන් වගේම trading volumes වලින් මේ වෙනකොට top play to earn tokens Axie විතරක් නෙවෙයි මෙතන Axie ඊට පස්සේ Gala Sand වගේම Enjin වගේ games වල volumes පැත්තෙන් බලපුවම peak එකේ ඉඳලා 98% drop වීමක් 2021 නොවැම්බර් කාලේ වකවානුව තමයි මේකේ highest volume numbers reach කරේ මේ වෙනකොට අපි බැලුවොත් මෙන්න මේ වගේ 2021 ඊට පස්සේ නොවැම්බර් වලින් පස්සේ දිගටම drop වීම trading wall P2E tokens trade volume එකේ drop එක මේ වෙනකොට candle එකක් පේන්නේ නැති තරමට drop වෙලා තියෙන බව. ඉතින් මේක මේ වර bull run එකකදී මේ story එක change විය හැකි. නමුත් මේ වෙනකොට Gala අපි ගොඩක් බලාපොරොත්තු වෙන gaming network එකක් අනිත් අය පැරණි සමාජිකයෝ මේ ගේමින් ස්පේස් එකේ Axie Enjin Sand මාන වගේ අය නමුත් Gala ගැන මෙවර බුල් රන් එකේ බලාපොරොත්තු යන් හිටියත් මේ වෙනකොට Gala ඇතුළු Axie Enjin Sand මාන මේ සියල්ල massive drop 98% volume trading volume drop එකකට වගේම price එකෙන් බැලුවත් massive price drop එකකටත් ඇවිත් තියෙන බව පේන්න තියෙනවා. Tether සම්බන්ධයෙන් කතා කරනවා නම් good news එකක් වගේම bad news එකක් තියෙනවා Tether වලට. Tether good news එක තමයි US District Court in New York ruled in favor of the stable coin issuer in the legal battle. මේක පසුගිය දිනක Tetherට විරුද්ධව දාපු නඩුවකදී උසාවියේ විනිසුරුවරයා විසින් තීන්දුවක් දුන්නා Tetherට වාසි සහගත වෙන විදියට මේක good news එකක්. නමුත් අනිත් පැත්තට money laundering සම්බන්ධ Tether use කරලා money laundering කිරීම සම්බන්ධව exchanges ගණනාවක senior executives ලා HUOBI TRON TUSD වගේම වෙනත් exchanges ගණනාවක executives ලාව චීනයේ local චීනයේ policy විසින් මේ වෙනකොට arrest කරලා තියෙන බවට කතා යනවා. ඉතින් ඒ සියලු කතා USDT එක්ක සම්බන්ධයි. ඒ නිසාම USDT සම්බන්ධනොත් නැවත බිය පළව යනවා. මේ තියෙන්නේ Wu blockchain කියනවා. Recently a large number of senior executives of offshore cryptocurrency exchanges such as CTO, CHO have been detained and investigated by the Chinese police for allegedly providing fund payment and settlement services for gambling websites. මේ gambling websites වලට funds provide කරා කියන එක තමයි චෝදනාව. මේක මේ funds කිව්වම පොඩි ගාණක් නෙවෙයි $7.6 billion in USDT. එතකොට Tether වලට connected මේ කතන්දරේ ඒ වගේම මේ exchanges වල සම්බන්ධ executives ලා ගණනාවක් මේගොල්ලෝ මේ networks ගොඩක් ඒවා founders ලා චීන ජාතිකයෝ. නමුත් ඒගොල්ලෝ base වෙලා ඉන්නේ ඩුබායි සිංගප්පූර්. නමුත් මේ වෙනකොට ඊට සම්බන්ධ කොටක් දෙනවා අත්අඩංගුවට අරගෙන ප්‍රශ්න කරමින් යනවා. US ඩොලර් බිලියන 7.6ක් කියන්නේ පොඩි මුදලක් නෙවෙයි. සියල්ල USDT වලින් තමයි ගිහින් තියෙන්නේ. ඉතින් කෙසේ වෙතත් Glassnode වාර්තා කරන USDT receiving addresses සහ sending addresses chart එක daily chart එක අනුව අගෝස්තු කාලය වෙනකොට තවමත් sending addresses ඉහළ අගයක තියෙන බව මේ අනුව පේන්නේ crypto market එකේ තියෙන uncertainty එක නිසා ගොඩක් දෙනා තවමත් USDT කොච්චර ප්‍රශ්න තිබ්බ කිව්වත් තවමත් crypto වලට වඩා USDT hold කිරීමේ නැඹුරුවක් දක්වන බව පේන්න තියෙන බව තමයි මේ chart එක බැලුවම පේන්න තියෙන්නේ. Shiba Inu community එකට good news එකක් තියෙනවා. මේක හැබැයි දැන් දින දෙකක් තුනක් වෙනවා මේ news එක ඇවිල්ලා මට share කරන්න බැරිනවා. Shiba Inu and IOTA become collateral assets on Binance. Binance lending program එකේ හරහා දැන් කැමති කෙනෙකුට Shiba Inu සහ IOTA tokens collateral විදිහට තියලා loans ලබා ගැනීමේ පහසුව තියෙන බවත් මේ විතර නෙවෙයි තවත් tokens 10ක් මම හිතන්නේ. තවත් tokens 6ක් මීට අමතරව collateral විදිහට තැබිය හැකි බවත් ඉතින් SHIB මේකට එකතු වන එක වැදගත් සිදුවීමක් විදිහට community එක දකිනවා. token unlocks ගණනාවක් සම්බන්ධයෙන් තොරතුරක් තියෙනවා. මේවා වැදගත් අපි දැනගෙන ඉන්න එක. මේකේ ගොඩාක් altcoins හැබැයි අපි තරම් අසුරු නොකරන altcoins. නමුත් ඒ අතරේ අපි දන්න කියන අපි use කරන altcoins කීපයක්ම තියෙනවා. ඒ සම්බන්ධයෙන් දැනුවත් වීම වැදගත්. මෙතන 22ක් ගැන කියනවා. ඒ අතරේ GMT සඳහන් GMT token unlock එක අගෝස්තු 9 කියන අද 7 තව දින දෙකකින් 18.1 million worth of නැත්නම් market value එකකින් 8.7% worth of tokens unlock වෙන බව සඳහන් වෙනවා. ඊළඟ tokens තුනම වැදගත් එකක් තමයි ICP internet computer අගෝස්තු 11 දිනය
ලොකු ප්‍රමාණයනේ market value එකෙන් 0.75 ඒ කියන්නේ US dollars බැලුවොත් 13.39 million ඊළඟට Wild World gaming token එකක් market cap එකෙන් 2%යි 1.5 million worth of tokens අගෝස්තු 11 එකත් අගෝස්තු 11 විශේෂ දිනයක් තුන්වෙනි එකත් අගෝස්තු 11මයි Gold Unchain market value එකෙන් 2.68% වගේම dollar value එක 1.25 million dollars අගෝස්තු 11 වෙනිදා ඒකත් අනිත් එක Aptos market value එක 2% dollar value එක 30.85 million අගෝස්තු 12 වෙනිදා Aptos ගැන කතා කරනකොට chart එක ගොඩ දවසකින් බැලුවේ නැහැ මේ තියෙන chart එක Aptos highest level එක ඩොලර් 20.38ට reach කරා මේ වෙනකොට price එක massive dump එකක් previous support එකක් තියෙනවා ඩොලර් 3 මේ වෙනකොට price එක 7.14යි ඩොලර් 3 පැත්තට එන්න තියෙන අවස්ථාව ගොඩක් අඩුයි නමුත් ඊළඟ local low එක නැත්තම් ඩොලර් 5.50 level එකට එන්න ලොකු chance එකක් තියෙන බවද අපි ගත්තොත් මෙන්න මේ level එක මේක තමයි 5.50 region එක මේ හරියට price එක මේ ලොකු chance එකක් තියෙන බව පේන්න තියෙනවා මේ වෙනකොට price එක trending downwards පහළ තියෙන stochastic බැලුවත් ආපහු oversold පැත්තට යමින් තියෙන බව පේන්න තියෙනවා ඉතින් token unlock එක 12 වෙනිදා මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු